the games where you played your part from the very start just to come this far. You should know I believe in you. Every race you run, you're my number one. Kick it up now and bring it on. This will be your day. 'Cause baby you were born to win. Never give up, never give in. You were born to win. Hello guys, welcome to Double Think. අද මම මේ වීඩියෝ එක කරන්නේ vlog එකක් විදිහට. ඔයාලට පේනවා ඇති මගේ background එක ගොඩක් වෙනස් වෙලා තියෙනවා. කලින් තිබුණු ස්ටුඩියෝ එකට වඩා වෙනස් වෙලා තියෙනවා ඔයාලට පේනවා ඇති. ඒක ගැන කියන්න තමයි අද මම මේ වීඩියෝ එක කරන්නේ. මේ මම කරලා තියෙන්නේ සම්පූර්ණ makeover එකක් කරේ room එකට. ඇත්තටම කිව්වොත් මේක සම්පූර්ණයෙන්ම තනියම කරපු makeover එකක්. කලින් මම වීඩියෝ කරපු ස්ටුඩියෝ එක වලට මතක නම් ඒක කරේ එකම රූම් එකක් දෙකට බෙදලා ඒක වෙනම කැබින් එකක් විදිහට මම සවුන්ඩ් ප්‍රූෆ් කරලා තමයි එහෙම වීඩියෝ කරේ 10 12 කාමරයක් තමයි මම මේ විදිහට දෙකට බෙදලා ඒ කියන්නේ සවුන්ඩ් ප්‍රූෆ් කරලා තිබුණේ ඒක DIY විදිහට තමයි සවුන්ඩ් ප්‍රූෆ් කරේ ගොඩක් දුරට බාහිර ශබ්දය කාමරය ඇතුළට එන එක වැළකීලා තිබුණා නමුත් මට ඒක ගලවලා ඉවත් කරන්න සිද්ධ වුණා ඉඩ මදි නිසා ඊට පස්සේ තමයි මම මේ මේකෝවර් එක කරේ ඇත්තම කිව්වොත් මේක සම්පූර්ණයෙන්ම දවස් 45ක් වගේ ගියා සම්පූර්ණයෙන් මට මේක ඉවර කරගන්න මේ ක්වොලිටි එකට ඔයාලට මම පෙන්නන්නම් මේ වීඩියෝ එකේදී මම කොහොමද ඒකද කරගත්තේ කියලා සහ මේකෙදී ගොඩක් දේවල් මම තනියම කරේ ගොඩක් දේවල් කිව්වොත් ඇත්තටම 100%ක්ම වගේ මම තනියම කරේ ඔයාලට මේ පේන wall painting wall preparing සහ ceiling ඇතුළේ හැම දෙයක්ම මම තනියම කරගත් දේවල් තියෙන්නේ ඒක නිසා ඔයාලට ගොඩක් ඉගෙන ගන්න දේවල් තියෙයි සාමාන්‍යයෙන් මේකෝවර් එකක් කරන කෙනෙකුට නම් Coming from a long road and the money's gone. All the games where you played your part from the very start just to come this far. You should know I believe in you. Every race you run, you're my number one. Kick it up now and bring it on. ඊළඟට මේ wall එක වුණත් මේ quality එකට මට ගන්න සෑහෙන කාලයක් ගත වුණා මොකද කලින් තිබුණු wall එක ඔක්කොම හැම සෙන්ටිමීටරයක් ගානෙම සූරලා ඉවත් කරන්න සිද්ධ වුණා මොකද මේ තත්ත්වයට ගන්න මේ සම්පූර්ණයෙන්ම ඩියුලක්ස් ජොයින්ට් කම්පවුන්ඩ්ස් යොදලා සහ ඩියුලක්ස් පේන්ට් තමයි මේකට යොදලා තිබෙන්නේ නැත්නම් මේ quality එකට ගන්න අමාරුයි මේ look and feel එකට ගන්න අමාරුයි එච්චර කෙයරින් එකක් කරේ නැත්නම් wall වලට මොකද ඒක ගොඩක් පේනවා වීඩියෝ කරද්දි සහ එහෙම නැත්නම් නිකන් මම දකිද්දි උනත් මට ඒක පේන නිසා තමයි එච්චර මහන්සියලා මම ඒක කරේ සීලින් එකට මම මේ විදිහට බාර් තුනක් දැම්මේ ඇත්තටම කිව්වොත් ඩෙකරේටිව් පර්පස් එකට මේවා ගොඩක් බර ලී තියෙන්නේ මේ බර මේවත් මෙහෙම නෙමෙයි තිබ්බේ මේවත් ග්‍රයින්ඩර් කරලා වෝටර් බේස් කරලා ගන්න සිද්ධ වුණා මට මේ ලුක් එක එන්න ඒ වගේම විශේෂයෙන්ම කියන්න ඕනේ මේ මේන් ෆර්නිචර් දෙක බුක් ෂෙල්ෆ් එක සහ මගේ ඩෙස්ක් එක ඒකත් මම ඩිසයින් කරපු ෆර්නිචර් දෙකක් ඒ කියන්නේ මේක ඒ වැඩ කරන කට්ටිය ලවා මම ඩිසයින් කරලා හදපු ෆර්නිචර්ස් දෙකක් තියෙන්නේ මේක කිසිම බෝඩ් එකක් පාවිච්චි කරලා හදපු ඩෙස්ක් එකක් නෙවෙයි මේක සම්පූර්ණ තේක් කලියෙන් හදපු ඩෙස්ක් එකක් මේකදී 1 මිලිමීටරයක් හරි අඩු වෙන්නේ නැති වෙන්න ඒ thickness එක එහෙම තියෙන්න තමයි මම කියලා ඒක ඩිසයින් කරේ ඊළඟට මේ රැක් එකත් එහෙමයි මේ වගේ මේ පේන මේ ස්පේස් එක එහෙම ළඟ ඉඳන් ඇඟිල්ලෙන් ඇනලා කියන්න ඕනේ යාලට නැත්නම් යාලා හදන්නේ යාලට ඕන ප්‍රොඩක්ට් එක අපිට ඕන ක්වොලිටි එකට එහෙම හදාගන්න අමාරුයි ෆොටෝ එකක් වෙන්නවා කියලා ඒක නිසා ළඟ ඉඳන් කියලා හදවගත්ත ප්‍රොඩක්ට්ස් දෙකක් තමයි මේ තියෙන්නේ ඔයාලට පේනවා ඇති මේකේ පේන්ට් එක පවා මම චූස් කරගෙන තියෙන්නේ මැට් බ්ලැක් පේන්ට් එක මේ තියෙන්නේ එතකොට මේ ලයිට් එක වැටෙනාම ෂයින් වෙන්නේ මැට් බ්ලැක් යූස් කරපුවාම ඒකයි ඒ වගේ ගොඩක් පොඩි දේවල් වලට තමයි මම ඩීටේල්ස් වලට තමයි ඇටෙන්ෂන් එක දීලා තියෙන්නේ ඩ්‍රෝවර් සෙට් එක මේක නම් IKEA ඔරිජිනල් IKEA ඩ්‍රෝවර් සෙට් එකක් මේඩ් ඉන් ස්වීඩන් හෝ ලිතුවේනියා මට මතක විදියට ස්ටිකර් එකක් තිබුණා යට ඊළඟට අනිකුත් ප්‍රොඩක්ට්ස් නම් මම දැක්ක තැන් වලදී ගත්ත ඒවා තියෙන්නේ චෙයා එකත් එහෙම ගත්ත එකක් චෙයා එක මේකත් සාමාන්‍යයෙන් හොඳ කලින් මගේ තිබුණේ වලට මතක ඇති දම්රෝ එක්සිකියුටිව් චෙයා එකක් මේකේ ඩිසයින් එක මම ආස නිසා සහ මේක මෙෂ් එකක් තියෙන නිසා හොඳ වෙන්ටිලේෂන් එකක් තියෙනවා දාඩිය දාන්නේ නැහැ සාමාන්‍ය රස්නේ දවසක වුණා ඊට පස්සේ ඩෙස්ක් එකේ තියෙනවා වෙනම ලයිව් ප්ලාන්ට් එකක් මේකෙත් නම මොකක්ද කියන්නම් දන්නේ මම ඒක මතක නැහැ නම මොකක්ද කියලා ඊළඟට අර පැත්තේ මගේ තියෙනවා ඩෙස්ක් ලැම්ප් එකක් සහ පෙන් හෝල්ඩර් එකක් සෙන්සර් ඒරියා එකක් ඊළඟට මෙතන යුනික් ඩිසයින් එක තියෙනවා ඩෙස්ක් ලැම්ප් එකක් ඊළඟට power of now book එකේ quote එකක් තමයි මම මෙතන ෆ්‍රේම් කරගෙන තියෙන්නේ ඊළඟට Los Angeles map එක මම දාගත්තා ඒ ඩිසයින් එකට මම ආස නිසා ඒකත් එහෙම විදිහට දාගත්තා ඊළඟට මෙතන තියෙනවා මගේ බුක් ෂෙල්ෆ් එක මේකෙදි බුක්ස් නම් ඔයාලා දැකලා ඇති Apple books වගේක් මෙතන තියෙනවා ගොඩක් තියෙන Apple books ඊළඟට simple book channel එකේම ඔයාලා දැකලා තියෙන මෙතන තියෙන පොත් ගොඩක් රිවිව් කරලා තියෙනවා
ලයිව් ප්ලාන්ට්ස් ටිකක් මම ගත්තා ෂෙල්ෆ් එකේ ලස්සනට තියන්නත් එක්ක. ඊළඟට මේ වාසස් දක්වන තැන්වලදී ගත්තේවා තියෙන්නේ මේ වන මොඩෙල් එකෙන් මම හිතන්නේ. ඊළඟට බුක් ෂෙල්ෆ් එකේදී මෙතන සාමාන්‍යයෙන් පොත් මම වෙනම වීඩියෝ එකක් ගේන්නම් මේ බුක්ස් ගොඩක් තිබුණා එතන රිවිව් කරන්න. ඊළඟට Apple books ටික වල දැකලා ඇති කලින් Apple books ටික මෙතන තියෙනවා. මම මේ පොත් බුක් එකේ නම් රිවිව් එකක් කරා කලින්. ඊළඟට ඒ ටික තමයි මේන් ඩෙස්ක්ටොප් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ගොඩක් සිම්පල් සහ ගොඩක් මිනිමම් විදිහට තමයි මම මේක හදාගත්තේ. මේකේ ගොඩක් බඩු පුරවන්නේ නැතුව තියෙන අවශ්‍ය අවම බඩු ටික තමයි මම මේක තියාගෙන තියෙන්නේ. මෙතන තියෙන්නේ මම පොත් කියවන්න යූස් කරන බීන් බෑග් එක. මේක හරි කම්ෆර්ටබල් පොත් කියවද්දි මේක අපේ බොඩි එකේ හැඩයට ෂේප් වෙන නිසා මේක කම්ෆර්ටබල්. මේක ඇතුලේ මම හිතන රිජිපොම් බෝල තියෙන්නේ. ගොඩක් කම්ෆර්ටබල් මේක. ඒක නිසා මම මේක ගත්තේ පොත් කියවන්නමයි. ඉතින් ඔයාලට පේනවාද ගොඩක් සරලව සහ පොඩ්ඩක් පිළිවෙලට මේක මම ඩිසයින් කරගෙන තියෙනවා සහ එම හදාගෙන තියෙනවා. මේකේ සීලිං එකේ නම් ෆ්ලෝ එකට වෙනකන් ඔක්කොම දේවල් තනියම කරගන්න සිද්ධ වුණා. මේකට ඇත්තටම කිව්වොත් දවස් 45ක් විතර එක දිගට වැඩ කරන්න සිද්ධ වුණා මේ තත්ත්වයට ගන්න. එහෙම කරේ මේකේ බජට් එක ගොඩක් රෙස්ට්‍රික්ටඩ් බජට් එකක් තිබුණේ. මොකද ඔයාලා දන්නවා මේ YouTube channel එක ගොඩක් පොඩි channel එකක්. මේකෙන් එන ඉන්කම් එකත් ගොඩක් අඩුයි. නමුත් ඒ තිබුණු රෙස්ට්‍රික්ටඩ් බජට් එකේ අතමක ඩොලර් 100කට අඩු ප්‍රමාණයක් මට ගියේ මේ ඔක්කොම වැඩ ටික තනියම කරගත්ත නිසා. තව තියෙනවා කරගන්න කර්ටන් එකක් ඒ ටික දාගන්න ඕනේ. ඊළඟට ෆ්ලෝ එකත් පුළුවන් වුණොත් වුඩන් ෆ්ලෝ එකක් දාගන්න බලනවා. Siri පාවිච්චි කරලා මේකේ voice command වලින් light on off කරන්න පුළුවන්කම තියෙනවා. ඒකට පොඩි wifi switch වගේක් මට යාළුවෙක්ගෙන් හම්බුණා. ඒ ටිකක් දැම්මා. කහ පාට light එකක් තමයි use කරලා තියෙන්නේ. අර සුදු පාටේ කෑල්ල කොයි කිව්වේ මම අර කලින් කියපු wifi switch එක. ඒ කොටස තමයි මේ use කරලා තියෙන්නේ Apple Siri වලින් voice command වලදී light පත්තු වෙන්න. ඊළඟට මේ එහා පැත්තේ නම් තියෙන්නේ මගේ light stand එක සහ ඊටු බඩු ටික තියෙන්නේ. ඒ ටික තව පිළිවෙලක් නැහැ. අස් කරලා නැතුව තියෙන්නේ මේ බඩු දාපු ගමන් තමයි මේ vlog එක කරන්නේ. ඉතින් ඔයාලට ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් පළවෙන් කමෙන්ට් කරන්න. මම අනිවාර්යෙන්ම කියලා දෙන්නම් මොනවා හරි දන්නේ නැති දේවල් තියෙනවා නම් මේකෝව එකක් කරද්දි විශේෂයෙන්ම මේකෝව එකක් කරද්දි මතක තියාගන්න ඕන දේ තමයි නිකන් අටවනවට වඩා මේකේ look and feel එක තමයි වැදගත් වෙන්නේ. ඒ කියන්නේ quality එක හරියට maintain කරොත් ඔයාලට පුළුවන්. ඒ කියන්නේ ගොඩක් හොඳ quality එකේ product එකක් හොඳ quality එකේ design එකක් ඔයාලටත් ගෙදරදීම තනියම කරගන්න පුළුවන්. ඊට පස්සේ අය ලොකුවට දෙයක් නැහැ. අතනම කිව්වොත් සරලයි ගොඩක්ම සරලයි. මේකේදී අමුතු magic එකක් නැහැ. තියෙන්නේ ගොඩක් සරල දෙයක් කරලා තියෙන්නේ. නමුත් ඒ සරල දෙයට ගොඩක් මහන්සි වෙන්න ඕනේ. Simplicity is the ultimate sophistication කියලා Da Vinci කියලා තියෙනෙත් ඒකයි. ගොඩක් සරල දේවල් කරන්න තමයි වැඩි මහන්සි වෙන්න ඕනේ. Apple සමාගමේ simplicity philosophy ගැන මේ book එකේ තියෙනවා. මම වෙලාවක වීඩියෝ එකක් කරන්නම් මේක ගැන. ගොඩක් simple දේවල් කරන්න සෑහෙන මහන්සි වෙන්න ඕනේ. මොකද ඒක look and feel එක simple ගන්නවා කියන්නේ ඇතුළේදී ගොඩක්ම මහන්සිලා ඒක කරන්න ඕන දෙයක්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට මොකක් හරි ඉන්ස්පිරේෂන් එකක් එහෙම නැත්නම් තනියම ඔයාලගේ room එක මේක් ඕවර් කරගන්න මොකක් හරි ඉන්ස්පිරේෂන් එකක් ලැබෙන්නේ නැති කියලා. ඉතින් එහෙනම් මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු. ඒක තමයි I know where you're coming from. A long road and the money's gone. All the games where you played your part from the very start just to come this far. You should know I believe in